Best movies. Best TV series. Best cartoons. From the best channel. SL Movie Flicks. සුබ දවසක් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ SL Movie Flix එකෙන් ගේන අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අදත් අපි ඇවිල්ලා තියෙන්නේ තවත් K-drama එකක් ඉවර කරන්න. ඒ කියන්නේ තවත් සීසන් එකේ හිදිච්ච කතාවක අවසාන සීසන් එකත් එක්ක. ඉතින් ඔයාලා අපේ චැනල් එකත් එක්ක මුලින් ඉඳන් ඉන්න කෙනෙක් නම් ඔයාලට මතක ඇති අපි රජ කාලේ සොම්බි කතාවක් දුන්නා. ඒකේ සීසන් 1 අපි දුන්න අවුරුදු දෙකකට විතර කලින්. ඉතින් ඒ කතාවේ සීසන් 1 රී-අප්ලෝඩ් එකකුත් එක්ක සීසන් 2 ඔයාලට දෙන්න තමයි අද වීඩියෝ එකෙන් අපි ලෑස්ති වෙන්නේ. ඉතින් අපි බලමු මේ කතාව මොකද්ද කියලා. ඉතින් සොම්බි කතා කියද්දි ඔයාලට මතක් වෙන්නම All of Us Are Dead වෙන්න පුළුවන්. තව හැපිනස් වගේ K-drama වෙන්න පුළුවන්. All of Us Are Dead එක ගොඩාක් රේටින් ගත්ත කතාවක්. ඒ වගේම හැපිනස් ගොඩක් රේටින් ගත්ත කතාවක්. ඉතින් මේ කතා ඔක්කොම වර්තමාන කතානේ. කතාව රජ කාලේ කතාවක්. රජ කාලේ සොම්බි වෛරස් එකට ඒ මිනිස්සු කොහොම ෆේස් කරයිද කියන එක. ඉතින් දැන් කාලේ සොම්බි වෛරස් එකක් ආවොත් එක්ක ඇපාර්ට්මන්ට් එකක් උඩ නැත්තම් මිලිටරි එකෙන් එහෙමනේ සර්වයිව් වෙන්නේ. ඉතින් ඔයාලා හිතනවා රජ කාලේ දුනු කඩු වලින් කොහොමද මේ සොම්බිත් එක්ක සර්වයිව් වෙන්නේ? ඉතින් ඒ ගැන බලන්න ආස නම් ඔයාලට හොඳම කතාව තමයි මේ කතාව. ඉතින් මේකේ කඩු ෆයිට්ද දුනුද ආයේ ඔයාලට රජ කාලේ කතාවකට සොම්බි අතෑරියහම කොයි වගේ ෆීලිං එකක්ද එන්නේ කියලා දැනගන්න ඕන නම් මේ කතාව බලන්න. මේකේ සීසන් දෙකක් තියෙනවා. ඉතින් මේ කතාවේ නම මොකද්ද කිව්වේ නෑනේ. මේ කතාව තමයි කින්ග්ඩම් කියන කතාව. ඉතින් කින්ග්ඩම් කියන කතාව 2019 20 කියන අවුරුදු වල තමයි රිලීස් වුනේ. ඉතින් සීසන් තුනක් එයි කියලා දැන් අවුරුදු 4ක් විතර අපි බලන් හිටියා. තාම සීසන් තුනක් නම් ඇනවුන්ස් කරලා නැහැ. එයාලා කියන විදිහට ප්‍රොඩක්ෂන් එකට තියෙන බිසි ෂෙඩියුල් එක නිසා අනිත් වැඩ නිසා මේ කතාව එක්ක කැන්සල් වෙයි නැත්තම් තව කල් යයි කියලා. ඉතින් මේක දැන්ට ඇවිල්ලා තියෙන සීසන් දෙකයි. ඉතින් අපි ඒ සීසන් දෙකම රී අප්ලෝඩ් කරලා ඔයාලට ඒකත් ඉවරයක් කරන්න යන්නේ. කතාවේ සීසන් එක වෙනකම් එන්ඩ් එකක් තියෙනවා. හැබැයි සීසන් 3 එකකින් තමයි ඉවර කරන්නේ. ඔයාලට කතාව ගලාගෙන ආපු කතාව බලලා ඉවර කරන්න පුළුවන් මේ දෙකෙන්. ඉතින් මේ කින්ග්ඩම් කියන කතාවේ රේටින් පැත්ත ගත්තොත් IMDb එකේ 8.3ක් අරන් තියෙනවා මේ සීසන් දෙකටම. පොදුවේ කැටගරි ගත්තොත් ඇක්ෂන්, ත්‍රිලර්, හොරර්, මිස්ට්‍රි, සොම්බි වගේ කැටගරිස් වලට අපි දාන්න පුළුවන්. ඉතින් ඔයාලා රජ කාලේ කතා බලන්නත් කැමති කට්ටිය නම් ඔයාලා නිකන් වෙනස් අත්දැකීමක් ගන්න මේ කතාවත් බලන්න රජ කාලේට සොම්බි ආවොත් මොකද වෙන්නේ කියලා. ඉතින් සීසන් 1 සහ සීසන් 2 සිංහල උපසිරැස එක්කම බලන්න පුළුවන්. ඉතින් සිංහල උපසිරැස හાર્ඩ් කෝඩ් කරලා තියෙන්නේ. ඒක නිසා ඔන්ලයින් බලන කට්ටිය සහ ඩවුන්ලෝඩ් කරන් බලන කට්ටියට කිසිම කරදරයක් නැතුව වීඩියෝ ෆයිල් එක විතර ඩවුන්ලෝඩ් කරන් බලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ අනිත් වීඩියෝ වල වගේ මං ගහකින් පාස්වර්ඩ් එකක් වැටේවි. ඒ පාස්වර්ඩ් එකෙන් ගිහලා ඔයාලට කින්ග්ඩම් සීරීස් එක බලන්න පුළුවන් සීසන් 1 සහ 2. එහෙනම් ඔයාලා කතාව රස විඳින්න සීසන් 3 කවදා හරි ආවොත් අනිවාර්යයෙන්ම මේ කලෙක්ෂන් එකටම අපි ඇඩ් කරලා ඔයාලට වීඩියෝ එකක් දාලා දෙන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.